අයිබෝවන් වල හැමෝටම ඉතින් මගේ අතේ දැන් තියෙනවා ටෝච් වලට එන වෝල්ට් 4ක බැටරියක්. ඉතින් මේ බැටරිය ගොඩක් ලයිට් සිස්ටම් වලට එක එක සයිස් වලින් එක එක ප්‍රමාණයන් වලින් එක එක ලයිට් වලට එනවා. ඉතින් මේ බැටරිය චාර්ජ් කරගන්න හැටි ඉතාමත් අඩුම වියදමකින් හදා ගන්න පුළුවන් සරල සර්කිට් එකක් හදන හැටි කියලා දෙන්න තමයි අද වීඩියෝ එකෙන් මේ ඔයාලට අරගෙන ආවේ. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඉතින් මම දැන් පෙන්නපු ජාතිය බැටරියක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් ගොඩක් ඒ වේ වෝල්ට් 4 බැටරි තමයි ඉන්නේ. ඔයාලා සමහරට දැකලා ඇති. දැන් කඩේ ගුණන් හැමත් තියෙනවා. ඉතින් ඒ බැටරියක් චාර්ජ් කරගන්න පුළුවන් හරි සරල අඩු වියදමකින් හදා ගන්න පුළුවන් විදිය චාර්ජරයක් හදන්න තමයි මේ ලැහැත් වෙන්නේ. ඉතින් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ ටෝච් එකේ ඔරිජිනල් ඇවිල්ලා තියෙන්නේ කොහොමද චාර්ජ් කරන්න. ඒක හදන හැටි තමයි මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. හරි එහෙනම් ඉතින් මුලින්ම මේක ගලවගෙන දිනමු. सर्किट तीन पेन ट्रांसफॉर्मर मुकुत मैं मे को बैटरी चार्ज हदल तीन वाट पेन मैं कंडेंसर एक पास वोल्ट हार सी इतनी मेक पेराकर्न देशीय हतलश मैं मेरे सीटर दिखता पेराकर्न पत्ते बेलव पेन कंडेंसर पेराकर्न वीट पास पुट मे डाइड हतर डीसी कर ला නැවතත් ඩයෝඩ් එකක් ඕ නැවතත් ඩයෝඩ් එකක් දාලා අපි එක ගලව ගමු. මම බැටරිය වෝල්ට් 4 ඇම්පියර් එකද සමහාය බැටරිය තියෙන විදිහට මෙතනින් අවිල්ලා कंडेंसर पेरा कर ला तीना मेरे सिस्टर देख सीरियस कर ला आरसी हेत्ते वगे हेदल तीन इतकोट इतने लाइन के डाउट तीन इतना दाने हेदेन आई दान वाली मेतंट तब डाउट दाल तीन इतक मेक हेल्ला तीन बैटरी दान वोल्ट बैटरी दान अनेपत्ति लाइन के डायट हतर दाला डीसी कलर तम दी दिन तव डाल बैटरी चार्ज हदल तीन हर कैपिक अभी गलव तीन दिला मंगा टोर्च के तीन गलव करता रिसीटर का पट मैं तीन दाते है कि हार सी हेत्ते है हार सी हे असू अक्न आई थिंक अपट हार सी हेत्ते दाल हदरना तुल हर इलाक डायबिटिक हदागन मैं कल वीडियो तो वाले पेन दीलती कोहन मैं वाले की दिना सर हदागन कोहमद की मुड़ी मम्मी मे 1 एम्पियर डायबिट हाथ अमन गई पेन दिखाट सुधीर दिख इन दिएट अमन गण तीन इलाट मैं दीट हर होगा मैं दीरती अमन गण दीट मानी पेट इतर डायडेगा मैं दीट अमन आट पेहदल पेन अति दंग मैं मे सुध सुधीर तीन दिख एक तीन पे दान अवट दीर तीन मे कलू पेना अवट दीर तीन मैंने मे दिखता दैंग अभी वोल्ट दसी तीह लबादी कंडेंसर एक हर इतकोट मेके कमती गा पुलवांग एक विधि हाई हर एक दिन तीन इलाट मे तीन मंगल कंडेंसर एक एक मंगाट हर सीव कैर सीटर पेरा कर दागे कल को तीन कह दम कह विधीर तीन एक अमन गई मेक पीसीबी बोर्ड अमन गम्मी कर पेहदल बला गण तमी पेन अरे दें करती
මෙතන AC input දෙක මෙන්න මේ දෙක තමයි AC input දෙක මම මේ අල්ලගෙන ඉන්න දෙක තමයි AC input දෙක මේ දෙපැත්තෙන් කොයි පැත්තකට හරි මේ විදිහට පාස් කරනවා හරි පාස් කරන අපි වීඩියෝ එකට යමු හරි AC code එක AC code එකේ වයර් දෙක දැන් මේකට පාස් කරනවා පාස් කරන්න තියෙන්නේ මේ කන්ඩෙන්සර් එකවට එක වයර් එකක් සානිත් එක මෙන්න මෙතන තමයි පාස් කරන්න තියෙන්නේ හරි මං හිතනවා දැන් පාස් කරගත්තු ටික පැහැදිලි ඇති කියලා AC input දෙක තමයි මේ ඊට පස්සේ මෙන්න මේ සුදු ඉර තියෙන පැත්ත තමයි ධන අවුට් විදිහට තියෙන්නේ මේ සුදු ඉර නැති ඩයෝඩ් එක එකතු වෙලා තියෙන පැත්ත තමයි ඍණ අවුට් එක විදිහට තියෙන්නේ අපිට ධන අවුට් එක පැත්තට තව ඩයෝඩ් එකක් දාගන්න තියෙනවා එකක් දාගමු මේ ඩයෝඩ් එකේ ධන අවුට් එකට පාස්සද්දී තව ඩයෝඩ් එකක් ඒ ඩයෝඩ් එකේ සුදු ඉර නැති පැත්ත තමයි පාස්සන්න තියෙන්නේ මේ විදිහට පැහැදිලිද ඔයාලට දැන් මෙතන ධන අවුට් එක මෙතන බැටරිය ධන සහ මෙතන बैटरी ऋण वोल्ट अमन गलती हर बैटरी अमन गम के मम वायर दाने मेम अमन क्या दी वाला दिखर वायर कदाला बैटरी का गिंजना पुलव हर बैटरी दिन गहला तीन मेड तीन बेतमें दान मेद अमन गलती पेहदली मन हर जम ගැටලුවක් තියෙනවා නම් නැවත වීඩියෝ එක මුලින්ම බලන්න මොකද මේවා හරියට අමුණගෙන නැත්තම් මේවා පුපුරලා ගිනි ගන්න පවා ඉඩ තියෙනවා මොකද වෝල්ට් 230න් කරන හැම කාර්යයක්ම අපි හරියාකාරව හොඳට බලලා ඕන සප්ලයි දෙන්න. හරි දැන් එකට සප්ලයි දෙන්න කලින් මම මල්ටිමීටරෙ මෙතෙන්ට ගන්නවා. දැන් බැටරිය වෝල්ටේජ් එක තියෙනවා 4.2ක් විදිහට. දැන් මම සප්ලයි लगिन कर बैटरी दें चार्ज भी ना मैंने प्लग काइन करना इतने दी वाट पेन अती बहुमत सुलू प्रमाण तमें चार्ज भी लाती है नैम तार नोम तीन तेन टाड भी लाया ना मैंने प्लग करना वाट पेन मेतन चारजिंग वेडी इत मेकवाट ओन विलाक दवा से ओन टाइम मेक गहलती अनुकूल इत मेवागे एसिड बैटरी पमणा मेरे चार्ज करना मतकती आगे मेवागे लैपटॉप बैटरी लिथियम आयन बैटरी मेवागेवा किसी तक मेरे चार्ज करानी अने मुकद मेवा गुडक अनुदायक मेवट बी एम एस नोदा चार्ज करना पुपुरला गिनी गन पवा इडती हर इन मीट कल मेवागे वीडियो का करा एक कीपर निकलती बुना मेतना वोल्ट देना मेतना करंट वादी अद थिंक इन मगे प्रश्न गुडाती बुना थिंक मे बैटरी अंत मैं मेतना इन वोल्टेज बैलेंस मेरे हेदीलती है बैटरी ने मेतना वोल्टेज कोहमत वोल्ट देती हक देती हाथ पेन आप मल्टीमीटर चेक कर डीसी वोल्ट वोल्ट दाल वोट चेक कर बला बैटरी अंत मैं पालने वाला गांट सैटी मम्म मेन मे दें हदल पेन सर्किट हानिया सिद्ध विना बैटरी अट हो जम कि विना हानिया सिद्ध विना वील पोल मेन मे टोच मंगिता है चारजिंग मे विधि हदल इत गुडाक टोच सह अनेकूत लाइट सिस्टम गुडाक चार्ज करती है मेन मे सिस्टम हेतुलमा तीन थिंक मैं तो सह मे वगैन अनेकूत लाइट सिस्टम दवस्ते पै विशात्र पुराम गहलती अनतम हदलती है इधर वाट पेन से देख मम चार्ज गहल टीकिन मे मेतनी आट वोलटेज नगिन्नी दिन चार्ज वेलाती है बैटरी इधर मेक बैटरी बेहलती बनोदे वील मे लेवल के हम विलागनी ई थिंक ओ चार्ज भी मक्कीन मे लेवल का तवा ඉහළට යනවා. ඉතින් ගොඩක්ම අයිට තිබුණ ප්‍රශ්නයක් තමයි මේක ඕවර් චාර්ජ් වෙන්නේ නැද්ද බැටරි පුපුරන්නේ නැද්ද ඔන්න ඔය වගේ ප්‍රශ්න තමයි තිබුණේ. ඉතින් මම අරකත් පෙන්නන්නම් ඔයාලට. වයර් එකක් මන්දෙන් ගලවනවා. හරි. පෙන්නනවා.
දැන් මෙතන DC තමයි එන්නේ මේ ඩයෝඩ් එකෙන් පස්සේ මෙතන ඍණ ධන ඍණ DC තමයි එන්නේ දැන් මම මෙතන වෝල්ටේජ් එක වැඩි කරගන්නවා 500ට හරි DC වෝල්ට් 500ට දාගත්තා ඔන්න මන් දැන් ප්ලග් කරනවා ඔයාලට බලා ගන්න පුළුවන් 219ක් තියෙනවා දැන් මේක මම කෙලින්ම බැටරියට මේ විදිහට ප්ලග් කරනවා වෝල්ට් 4ට බැස්සා. ඔයාලා පේනවා ඇති වෝල්ට් 4ට. ඒක අපිට චෙක් කරලා බලන්න වෙන්නේ හරියටම 0.4ක් විදිහට පෙන්වන්නේ. වෝල්ට් 500 දාලා තියෙන නිසා මේක හරියට බලන්න අපි අඩු වෝල්ටේජ් එකකට දාලා තමයි බලන්නේ. ඒ විදිහට. බැටරියෙන් තමයි මේක බැලන්ස් වෙලා බැටරිය තියෙන ලෙවල් එකට නිතරම වෝල්ටේජ් එක තියාගෙන ඉන්නේ. හරි මම ප්ලග් එක ගලවනවා. ඉතින් මේ වගේ දේවල් කරද්දි හොඳට මතක තියාගන්න ගොඩක් පරිස්සමෙන් වැඩ කටයුතු කරන්න වග බලා ගන්න. ඉතින් මම හිතනවා අද රටේ පවතින ලයිට් කපන මේ වගේ වාතාවරණයක් උඩ මේ වගේ දෙයක් ඔයාලට යම් කිසි විදිහකින් හෝ ප්‍රයෝජනවත් වෙයි කියලා. හරි ඉතින් එහෙනම් මේ වීඩියෝ එක වගේ නොදන්න යාළුවන්ටත් වටීවි කියලා හිතනවා නම් එයාලට බලන් ෂෙයා කරන්න. අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. තවත් මේ වගේ මලුත් වීඩියෝ අරන් ඉක්මනටම එන්න.